කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව Fashion Talks channel එකෙන්. ඉතින් ඔයාලා බලන්න ආසම කරන shopping haul vlog එකක් තමයි ඔන්න අදත් අරගෙන ආවේ. මේ ළඟදී මම tour එකක් ගියා ඊජිප්ත් වලට. ඉතින් ඊජිප්තුවේදී මම මොනවද shop කරේ කියලා තමයි ඔන්න අද වීඩියෝ එකෙන් පෙන්නන්න යන්නේ. ඊජිප්ත් කියලා කියන්නේ මම යන්න ආසාවෙන්ම හිටපු රටක්. ඉතින් මට ඊජිප්ත් වලට යන්න chance එකක් හම්බ වෙච්ච වෙලාවේ මම ඉතින් එහෙන් ටිකක් unique දේවල් ටිකක් shop කරන්න උත්සාහ කරා. ඉස්සෙල්ලා මම එහෙන් purchase කරේ මෙන්න මේ skin care සහ hair care products. ඉතින් මේක ගැන ටිකක් ලොකු කතාවක් තියෙනවා. ඊජිප්තුව කියලා කියන්නේ ඇත්තටම අපි දේවල් හරියට දැනගෙන යන්න ඕන රටක්. මොකද නැත්තම් ඒ රටේ ඉන්න සමහර මිනිස්සු අපිව නොමග යවලා ඒගොල්ලෝගේ බඩු තියෙන මිලට වඩා 3 ගුණයක් විතර වැඩි මිලකට අපිට අලෙවි කරනවා. ඉතින් මම හෙට ගියේ මුල්ම දවසේ තමයි මම මේ පිරමිඩ්ස් බලන්න ගියේ. පිරමිඩ්ස් බලන්න යනකොට තමයි මෙන්න මේ perfumery shop එකක් තිබිලා ඒගොල්ලෝගෙන් තමයි මම මේ skin care products ගත්තේ. ඉතින් මම skin care products review කරන කෙනෙක් විදිහට මට සාමාන්‍යයෙන් එවෙලෙම results දැක්ක දේවල් ටිකක් සහ hair oil එකක් මම try කරන්න හිතුවා. ඉතින් products හතරක් මෙන්න මේ විදිහට products හතරක් මම ගත්තා. ඒකෙන් මෙයාලගේ මෙන්න මේ pink color එක මම ගොඩාක් ආස වුණා. මේක ඇවිල්ලා skin care product එකක්. ගොඩක් collagen infuse කරලා තියෙන natural collagen infuse කරලා තියෙන product එකක්. ඒක අත් දෙකේ එහෙම ගෑවම ගොඩාක් හොඳ මට result එකක් මම දැක්කා. ඊළඟට මේ කහපාට bottle එක ඇවිල්ලා hair repairing conditioner එකක්. ඒ වගේම මේ දෙක ඇවිල්ලා hair oils කොණ්ඩේ වැවෙන්න පාවිච්චි කරන products දෙකක්. ඉතින් මේ දෙක නම් ගාලම තමයි බලන්න ඕනේ. උනට මට හිතුණා ඊජිප්ත් කියලා කියන්නේ ඈත අතීතයේ සිට අර රූපලාවන්‍ය දේවල් වලට ටිකක් වැඩි නැඹුරුතාවයක් තියෙන රටක්නේ. ඉතින් ඒ නිසා මට හිතුණා මේ oil එක try කරලා බලන්න ඕනේ කියලා. හැබැයි මේ products දෙකම මම එවෙලෙම මගේ skin එකේ hair එකේ try කරලා බැලුවා. මට ගොඩක් ලොකු වෙනසක් දැනෙච්ච නිසා මම මේ දෙක purchase කරා. දැන් මේක අර වගේ ස්කෑම් එකකට මම අහුවෙච්ච දෙයක්. හැබැයි ඉතින් products ටික හොඳ හින්දා මම ඒක ගැන ලොකු පසුතැවීමක් ඇති වුණේ නැහැ. ඉතින් මේ එක bottle එකක් සාමාන්‍යයෙන් Egyptian pound 1100ක් වගේ තමයි මට උනේ. ඉතින් ලංකාවේ සල්ලි වලින් බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් Egyptian pound එකක් කියලා කියන්නේ ලංකාවේ රුපියල් 10 සත 46ක් වගේ. ඉතින් රුපියල් 10 සත 46න් වැඩි කරලා බලන්න ඕනේ. ඒ මේකේ ගාන. ඉතින් මේ මුළු පැක් එකම මට මේකෙන් 3ක් ගත්තම එකක් මට ෆ්‍රී හම්බුණා. ඉතින් Egyptian pound 3000 ගාණක් වුණා මේ එක box එකක් මට. ඉතින් කොහොම වුණත් මේකේ මට results හොඳ හින්දා මම ගොඩාක් ආසාවෙන් try කරන්න ගත්ත ටිකක් තමයි ඒ. ඉතින් මේක මම ගත්තේ ගීසා වලින්. ගීසා පිරමිඩ්ස් ගාවම තියෙන perfumery shop එකකින් තමයි මේක මම purchase කරේ. ඊළඟට දෙවෙනි දවසේ මම ගියා එහි තියෙන mall එකකට. City Star කියලා ලොකු mall එකක් තියෙනවා. අන්න ඒ mall එකට තමයි මම ඊළඟට ගියේ. ඉතින් එතනින් මම ගත්තා ඔයගොල්ලෝ දන්නවා මම ගොඩාක් ආස කරනම brand එකක් තමයි Aldo කියලා කියන්නේ. ඉතින් Aldo එකේ එහෙ ගිහලා බැලුවම එහෙ shoes විතරයි තිබ්බේ. hand bags තිබ්බේ නැහැ. නැත්තම් මම ඇත්තටම hand bag එකක් ගන්න බලාගෙන තමයි ගියේ. hand bags collection එක ඒගොල්ලෝගේ එච්චර හොඳ ඒවා තිබ්බේ නැහැ. ඉතින් ඒක නිසා මම sunglass pairs දෙකක් ගත්තා. එහෙත් දෙන්නේ මෙන්න මේ වගේ අර මේ වගේ cover එක තමයි මැලේසියා වල වගේ අර pouch එක මට හම්බුන්නේ නැහැ. ඉතින් මම glasses දෙකක් ගත්තා. ඉතින් මෙන්න මේ pair එක තමයි ඉස්සෙල්ලම ගත්තේ black pair එකක්. මේක හරිම ලස්සනයි. මම ගොඩාක් ආස වුණා මේ pair එකට. මේකේ මෙන්න මේ වගේ gold detailing එකක් තියෙනවා. මම ගොඩාක් ආසයි Aldo එකේ glasses වලට. මම දන්නේ ඇයි කියලා ඒකේ designs වලට මම ගොඩාක් ආසයි. ඊළඟට ගත්තා මෙන්න මේ brown color glasses දෙක. ඉතින් මේක නිකන් අර tiger print එකක් වගේ cheetah print එකක් වගේ තියෙනවා. මේකේ frame එක පුරාවටම මේකත් හරිම ලස්සනයි. මේක square type එකේ glasses දෙකක්. ඉතින් මේක මට උනේ ඉතින් මේකේ prices බැලුවොත් එහෙම මේකෙන් මට එක pair එකක් උනේ Egyptian pound 699. කියන්නේ Egyptian pound 700ක් වගේ මුදලක් තමයි මට මේ එක pair එකක් උනේ. ඊළඟට මම ගත්තා ඒගොල්ලොන්ගේ skin care products තව තිබ්බා. CeraVe එකේ boutique එකක් තිබ්බා. ඉතින් මගේ eye cream එක ඉවර වෙලා තිබෙච්ච හින්දා මම CeraVe එකේ eye cream එකක් ගත්තා. ඔයගොල්ලෝ දන්නවා මගේ Cosmo Beauty Studio YouTube channel එක බලනවා නම් මම සාමාන්‍යයෙන් ගොඩාක් ආසයි මේ CeraVe products වලට. ඉතින් eye cream එක ඒක මම religiously පාවිච්චි කරන දෙයක්.
ඊළඟට මම ගත්තා මේකප් බඩු ටිකක්. Maybelline සහ L'Oreal කියන මෙන්න මේ බ්‍රෑන්ඩ්ස් දෙකෙන් තමයි ගත්තේ. L'Oreal කියන බ්‍රෑන්ඩ් එකෙන් මම ගත්තේ ෆවුන්ඩේෂන් එකක් ගත්තා. Fit Me Matte Plus Poreless number 220 කියන ෂේඩ් එකෙන් ෆවුන්ඩේෂන් එක ගත්තා. ඊළඟට මම ආසම කරන අයිලයිනර් පෙන් එක ගත්තා. මේ ඇවිල්ලා Hyper Precise All Day කියන Maybelline එකේ අයිලයිනර් පෙන් එක. මේ වල prices ඔයගොල්ලන්ට මම කියන්නම්. ෆවුන්ඩේෂන් එක Egyptian pounds 290ක් වුණා. අයිලයිනර් පෙන් එක Egyptian pounds 326ක් වුණා. ඇත්තටම ෆවුන්ඩේෂන් එකට වඩා ගණන් මේ අයිලයිනර් එක. ඊළඟට ඒ වගේම L'Oreal එකෙන් ගත්තා ප්‍රොඩක්ට්ස් කිහිපයක්. මම මේ පවුඩර් එක කාලයක් තිස්සේ යූස් කරන්න ආසාවෙන් හිටපු එකක්. මේ ඇවිල්ලා Infallible 24 hours fresh wear foundation in powder කියන එක. මේක මම ගත්ත ෂේඩ් එක ඇවිල්ලා 140 කියන ෂේඩ් එක මම ගත්තේ. ඊළඟට ඒගොල්ලන්ගේම L'Oreal එකේ එන Infallible 24 hours more than concealer කියන concealer එක ගත්තා. ඊළඟට ඒගොල්ලෝගේ lip gloss එකක් අලුතෙන්ම launch කරපු L'Oreal එකේ lip gloss එකක් තිබ්බා. ඒකත් මම purchase කරා. ඉතින් මෙන්න මේ ටික තමයි මම makeup විදිහට ගත්තේ සහ skin care විදිහට ගත්තේ මෙන්න මේ products ටික. අපි ඊළඟට යන් මගේ ආසම කරන දෙයක් තමයි body sprays සහ perfumes. ඉතින් body sprays and perfumes ගැන කතා කරනකොට කතා නොකරම බැරි brands දෙකක් තමයි Victoria's Secrets වගේම Bath and Body Works කියන එක. ඉතින් අපි ඉස්සෙල්ලම Victoria's Secrets එකේ මොනවද මම ගත්තේ කියලා ඔයගොල්ලන්ට පෙන්නලා ඉන්නම්. Victoria's Secret එකෙන් products දෙකක් ගත්තා. දෙකම body mist. මම හොයපු perfume එක ඒගොල්ලන්ගේ out of stock වෙලා තිබ්බා. ඒ නිසා මම body mist දෙකක් තමයි ගත්තේ. මෙන්න මේක ගත්තා. මේ ඇවිල්ලා Victoria's Secret එකේ Very Sexy Night කියන body mist එක. මේක ගොඩාක් සුවඳයි. අර නිකන් හරිම seductive, very sexy, හරි powerful, strong smell එකක් තියෙනවා. Oh, that smells so good. ඊළඟට ගත්තා මෙන්න මේක මම Bombshell කියන collection එකට ගොඩාක් ආසයි. Bombshell එකේ Passion කියන body mist එක තමයි මේ. ඉතින් මේකත් ගොඩාක් සුවඳයි, super long lasting. මේක day time එකට වගේ මම ගොඩාක් ආස වුණා. මේ දෙක තමයි මම ගත්තේ Victoria's Secret එකෙන්. ඉතින් Victoria's Secret එකේ body mist ගැන මම ඔයගොල්ලන්ට කලින් කතා කරලා තියෙනවා. මේකේ prices බැලුවොත් එකක් Egyptian pound 1000ක් තමයි වෙලා තියෙන්නේ. දෙකටම මට 2000යි ගිහිල්ලා තියෙන්නේ. So Egyptian pound 1000ක් වෙනවා එකක්. චුට්ටක් Egypt වල බඩු expensive. දැන් මේකක් වෙන රටක ගත්තොත් මෙච්චරම expensive වෙන්නේ නැහැ. but මම ගිය එකේ මට ගන්න ඕන බඩු ටික මම ගත්තා. ඊළඟට Bath and Body Works එකේ මම ඔයගොල්ලෝගේ offer එකක් තිබ්බා. 3ක් ගත්තම දෙකක් ගත්තම එකක් free හම්බ වෙනවා. ආයෙ අනිත් එකටත් 40% discount එකක් හම්බුණා. ඉතින් මම ඉස්සෙල්ලම ගත්තා මෙන්න මේක warm vanilla sugar කියන body mist එක මම ඉස්සෙල්ලම purchase කරා. මේක ගොඩක් හොඳ අර creamy cake vanilla සුවඳක් තියෙන. නිකන් කන්න පුළුවන් vanilla සුවඳක් තියෙන්නේ. ඊළඟට මම කාලයක් තිස්සේ ඒගොල්ලොන්ගෙන් ගන්න ආසාවෙන් හිටපු එකක් තමයි මෙන්න මේ Gingham කියන එක. ඒගොල්ලෝගේ signature perfume එකක්. මේකත් ගොඩාක් සුවඳයි, හරි unique, නිකන් fruity smell එකක් වගේ තමයි මේකේ තියෙන්නේ. මම ගොඩාක් ආසයි. මේකටත් මේකේ තියෙන්නේ notes විදියට blue freesia, white peach, violet, clean musk වගේ ඒවා තමයි මේකේ තියෙන්නේ notes විදිහට. ඊළඟට ගොඩක් දෙනෙක් කතා කරපු body mist එකක් තමයි මේක. මේ ඇවිල්ලා Japanese cherry blossom කියන body mist එක. මේකත් මම try කරා. Oh, smells so good. මේකේ notes විදිහට තියෙන්නේ Japanese cherry blossom, Asian pear, fresh mimosa petals, jasmine මේ වගේ තමයි මේකේ තියෙන්නේ. ඊළඟට ඒගොල්ලෝගේ finally මම ගත්ත තව එකක් මෙන්න මේ Dream Bright කියන body mist එක. මේකත් ගොඩාක් හොඳයි. ටිකක් musky වගේ fragrant එකක් තියෙන්නේ. මේකේ තියෙන sapphire berries, night blooming orchids වගේ තමයි තියෙන්නේ. vanilla essence එකකුත් තියෙනවා මේකේ. super nice. මම මේකටත් ගොඩාක් ආස වුණා. so මේකේ prices දිහා බැලුවොත් මම ඇත්තටම මේවල ගණන් මට අමතක වෙන හින්දා මේකේ receipts උත් මේ bags වල දාලාම ගෙනාවා. ඒතර ඔයගොල්ලන්ට කියන්න ලේසි නිසා. so මේ ඔක්කොටම මට උනේ Egyptian pounds මෙතන මම body mist 4ක් ගත්තා. මේගොල්ලෝගේ ඇත්තටම ලාභයි Victoria's Secret එකට වඩා. pound Egyptian pound 1725ක් තමයි මට උනේ මේ body mist 4ටම. so අරකට මම දෙකක් ගද්දි 2000ක් දෙද්දි මේ 4ක්ම අරගෙන 1725කට. so this was actually a good deal. ඊළඟට ඉතින් ඊජිප්තුව කියලා කියන්නේ ගොඩක් oils වලට ගොඩක් ප්‍රසිද්ධම රටක්නේ. ඉතින් මෙන්න මේ Al Quraishi
කියන shop එකේ මම ගත්තා. ඒගොල්ලෝන්ගේ තියෙන perfume oils මේවා ගොඩාක් සුවඳයි. ඒ වගේම මාරම long lasting. මෙන්න මේ වගේ චූටි bottle එකක් Egyptian pound 250ක් වගේ වෙනවා මේ වගේ චූටි එක bottle එකක්. හැබැයි මේක මාර long lasting. මෙන්න මේ වගේ නිකන් roller ball එකක් වගේ තමයි මේක එන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේක roller ball එකක් වගේ තමයි එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක අර perfume එකක් විදියට ගාගෙන යන්න පුළුවන්. දවසම මේකේ සුවඳ තියෙනවා. මම ගොඩාක් ආස වුණා. ඉතින් ඒකිනුත් මම fragrance දෙකකින් ගත්තා. මට මතක නැහැ මේ වල නන්නම් මොනවද කියලා දැන්. මේ එකක් මට කොහොම හරි මට හොඳට මතකයි. මම මේක bargain කළා එකක් Egyptian pound 220ක් හරි 250ක් හරි වුණා මට මේ එකක්. quality එක අනුව වෙනස් වෙනවා. ඊට වඩා ලාභයටත් ගන්න පුළුවන්. ඊට වඩා තව expensive ඒවත් තිබ්බා. so මම තෝරගත්තේ මේක. ඉතින් ඔන්න ඕවා තමයි මම perfumes වලින් ගත්තේ. ඊළඟට මම ඒගොල්ලෝගේ මාකට් එකකට ගියා. මාකට් එකකට ගිය වෙලාව මට ඕන කරලා තිබ්බා ලොකු Egyptian robe එකක් ගන්න. ඒගොල්ලෝගේ ගොඩක් මම ඇඳුම් ගත්තේ නැහැ. මොකද ඇඳුම් ගොඩ තිබ්බේ අර අබායා වගේ අර දිග ඒවා තිබ්බේ. හැබැයි මට මේ robe එකක් ගන්න ඕන වුණා. ඉතින් ඒ නිසා මම එක robe එකක් ගත්තා. මේ එක robe එකක් Egyptian pound 1000ක් වුණා. ඒගොල්ලෝ කිව්ව ගානට මම කොහමරි bargain කරලා 1000කට ගත්තා. මෙන්න මේ වගේ ලස්සන robe එකක් මම හරි ආස වුණා. මෙන්න මේ thread work එකක් තියෙනවා. මේක ඇන්දම අර Egyptian princess vibe එකක් තියෙනවා. මම හරි ආස වුණා මේකට. මම එක ඉස්සරහට ලස්සනට style කරලා Instagram එකේ දාන්නම් photos. so මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. හරිම ලස්සනයි black short body fitted dress එකකට වගේ මෙහෙම මේක style කරන්න පුළුවන්. long dress එකකට උනත් හරිම ලස්සනයි. ඉතින් මේක material එක ගැන කිව්වොත් මේක නිකන් see through chiffon වගේ material එකක් තියෙන්නේ. මේකේ මේ අත් දෙකේත් arm hole එකේත් මේ වගේ work එකක් කරලා තියෙනවා. හරිම ලස්සනයි. මම ගොඩාක් ආස වුණේ මෙන්න මේ border එකට තමයි. හරිම ලස්සනයි මේක. ඉතින් එයාලගේ කියන ගානට වඩා අනිවාර්යයෙන්ම එකට එකක් අපිට bargain කරන්න පුළුවන් markets වල. මොකද ඒගොල්ලෝ ගොඩාක් ලොකු budget කියන්නේ ලොකු gaps තියලා තමයි කියන්නේ. ඉතින් හරි පරිස්සම් වෙන්න ඕනේ. හරිම සුන්දර රටක්. හැබැයි ඉතින් ඒ මිනිස්සුත් එක්ක වැඩ කරද්දි පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඊළඟට දැන් මේ Egyptian market එකෙන් ගත්ත බඩු ගැන කතා කරද්දි මම ඒගොල්ලෝගෙන් ornaments කීපයක් ගත්තා. මෙන්න මේ වගේ queen කෙනෙක්ගේ magnet එකක් ගත්තා. තව මේ වගේ pyramids ගොඩාක් ගත්තා. අපේ ගෙදර කට්ටියට මගේ යාළුවන්ට දෙන්න මෙන්න මේ වගේ pyramids ගත්තා. ඒ වගේම මම මට ගත්තා gift එකක් විදිහට මෙන්න මේක මෙහි prosperity සහ අර නිකන් ඇස්වහ යන්න කියලා වගේ use කරන beetle statue එකක්. ඉතින් මම මේකත් ගත්තා ඒගොල්ලොන්ගෙන්ම. මේවා නම් සාමාන්‍යයෙන් pound Egyptian pound 150ක් 200 300 මෙන්න මේ වගේ range එකේ තමයි ඒවා ගියේ. ඊළඟට මම හදිස්සියේ දුවගෙන මගේ transport එකට එනකොට මම පාර ආයිනේ දැක්ක මෙන්න මේ වගේ අර Egyptian jewelry තියෙන shop එකක්. ඉතින් මම මේක ඇත්තටම මෙහෙම දුවන ගමන් මම price එක කීයද කියලා අහුවම මේගොල්ලෝ මට එකපාරට ගත්තකට කිව්වා Egyptian pound 800ක් කියලා. ඊට පස්සේ නිකමට අපි කිව්වා එකට එකක් අඩු කරලා කිව්වා Egyptian pound 300කට දෙනවද කියලා. අහුවම මේ එයා බෑ කියලා මුලින් ඊට පස්සේ අපි දුවන ගමන්නේ ඊට පස්සේ නෑ කම් කියලා දුන්නා. ඉතින් මේක මට Egyptian pound 300ක් හරි 350ක් හරි වගේ තමයි උනේ. මේකටම earrings දෙකක් හම්බුණා. මෙන්න මේ වගේ bead work එකක් කරපු earrings උත් හම්බුණා. මම මේකට තමයි ගොඩාක් ආස උනේ. මොකද හරිම ලස්සනයි. plain dress එකකට style කරන්න පුළුවන්. මම ගොඩාක් ආස වුණා. මේ වගේ necklace එකක් මම බැංකොක් වලින් දැනට අවුරුදු ගානකට කලින් ගත්ත not these colors. මේ type එකක් හරිම ලස්සනයි. ඒක මම ඒ දවස්වල style කරද්දිත් මේක අර තංගුස් නූලෙන්ද කාලයක් අඳිනකොට කැඩිලා යනවා. so මෙන්න මේකත් මම ගත්තේ මාකට් එකෙන්ම තමයි. ඊළඟට ඊජිප්තුවට ගියොත් එහෙම අනිවාර්යෙන්ම ගොඩක් ටුවරිස්ට්ලා ගන්න දෙයක් තමයි ඒගොල්ලෝගේ Egyptian paintings. ඉතින් මංගාව මගේ කාමරේ room tour එක ඔයගොල්ලෝ බලලා තියෙනවා නම් මංගාව already Egyptian paintings වගේක් තිබ්බා. මගේ අයියා Alexandria sale කරපු වෙලාවකදී එයා මට ගෙනල්ලා දුන්නා. මොකද මම මේ ඊජිප්ට් ගැන හෙන පිස්සුවෙන් හිටපු නිසා. ඉතින් මං එහෙදී මේ වගේ paintings කිහිපයක් මිලදී ගත්තා. මෙන්න මේක තාම මම මේව ෆ්‍රේම් කරලා නැහැ. ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ හින්දා මම මේක අර දාලා තිබිච්ච කවරෙම දාලා තිබ්බා. මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ලීෆ් එක කහ පාට වෙනකොට ටිකක් ගාණ අඩුයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් Egyptian pound 50ක් 100ක් වගේ ගණන් අඩුයි. හැබැයි මෙන්න මේ වගේ ටිකක් dark color ලීෆ් එකේ කරලා තියෙනකොට චුට්ටක් ගණන් වැඩි. මේ මම ගත්ත තව painting එකක්. paintings නම් ගොඩාක් කිහිපයක් ගත්තා. මගේ අයියාගේ
ගෙදරට යන වැඩේටයි මගේ තව යාළුවෝ දෙන්නෙක් අලුතෙන් ගේකට පදිංචි ටිකයි ඒ දෙන්නට මම දුන්නා ඒක. මේක මම කස්ටම් මේඩ් කරගත්තා. ඔයගොල්ලන්ට පෙන්නන්නම් මම මේක ළඟට ක්ලෝස් අප් එකක්. මේකේ මගේ නමේ සිම්බල්ස් ටිකයි වෙනමම මම කස්ටම් මේඩ් කරවලා ගත්තා. සෝ මේකත් මම ගොඩාක් ආස වෙච්ච පේන්ටින් එකක්. මේක ඇත්තටම එක්ස්පෙන්සිව්. මොකද මේක පේන්ටින් එකට මට ගියා ඉජිප්ෂන් පවුන්ඩ් 250ක් වගේ ගියා. ඊට පස්සේ මේක ලියවන්න වෙනම මට ඉජිප්ෂන් පවුන්ඩ් තව 150ක් විතර ගියා. ඉතින් ඉජිප්ෂන් පවුන්ඩ් 350ක් 400ක් විතර වුණා මේ පේන්ටින් එක. ඉතින් මේක පොඩක් එක්ස්පෙන්සිව් පේන්ටින් එකක්. ඉතින් මේ පේන්ටින්ස් උත් මම ගත්තේ ඒ මාකට් එකෙන්ම තමයි. ඊළඟට මගේ shopping haul එකේ most expensive ම දේ ඇවිල්ලා මෙන්න මේක Reebok එකේ shoes දෙක. මොකද මගේ running shoes දෙක කැඩලා තිබ්බේ. ඒ නිසා මම අලුතින් Reebok එකෙන් shoes දෙකක් ගත්තා. එහෙදී මේක ඇත්තටම මට හොඳ offer එකකට හම්බුනේ. මොකද මේ එහෙ discount දාලා තිබ්බ 140ක්ද කොයිද. ඒක නිසා තමයි ටක් ගාලා මේක මම ගත්තේ. මෙන්න මේ shoe එක. මෙන්න මේක තමයි shoe එක. ඒගොල්ලෝගේ අලුත්ම ඩිසයින් එකක් තමයි මේ Reebok එකේ තියෙන මේ shoe pair එක. so ඉතින් මේක especially running shoes, walking shoes, lifestyle shoes කියලා එක shoe types තියෙනවා. ඉතින් especially ඔයා ඇවිදින jog කරන කෙනෙක් නම් ඔයාගේ කකුලට ගැලපෙන අන්න ඒ වගේ running shoe එකක් ගන්න එක හරිම important ඔයාගේ දනිස් දෙකට. මොකද මට කොහොම knee injury එකක් තියෙනවා. ඒ නිසා මම හරියට මේ වගේ running shoes නම් බලලම තමයි ගන්නෙ. ඉතින් මේක මට මං හිතන්නේ Egyptian pound 4000ක් වගේ තමයි මට මේක උනේ. Egyptian pound 4000ක් වගේ තමයි මේ shoe pair එක මට එහෙදි උනේ. ඊළඟට මම ගොඩාක් පිටරට යනකොට ඒ කාලේ ගොඩාක් යන්නේ Mark and Spencer එකේ bras. ඉතින් දැන් මෑත කාලේ travel කරන්න නැති වුණ හින්දා මම ඊට පස්සේ මෙහි අමන්තේ එකේ bras අඳින්න පුරුදු වුණා. ඉතින් හැබැයි ඉතින් ඊජිප්ට් ගිය වෙලාවේ මම මේ Mark and Spencer එකේ store එකක් දැක්කේ. තුගුණ ගිහලා මම බැලුවා මගේ අඳින bras තියනවද කියලා. ඉතින් bras ටිකක් ගත්තා එතනින්. තාමේ හැඟර්ස් පිටින්ම මම ගෙනාවා. මොකද නැත්තම් මට ඒවල නම් මතක හිටින්නේ නැති හින්දා. පළවෙනි එක තමයි මෙන්න මේක. මේක 3 set එකක් 3 pack plunge neckline එක තියෙන bra එකක් තමයි මේ. මේකේ size එක 36 සාමාන්‍යයෙන් මම අදින්නේ 36DD. හැබැයි 36DD තිබෙන්නේ නැති නිසා 34E කියන cup size එක බැලුවා. මේක මට perfectly fit වුණා. so ඉතින් මම මේක purchase කරා. මේකේ bras තුනක් තියෙනවා. plunge neckline එකේ තියෙන cotton fabric එකේ තියෙන push up නැති සාමාන්‍යයෙන් semi padded bra එක ඒ bras තුනක් තියෙනවා එතන. ඊළඟට ගත්තා මෙන්න මේ bras දෙක. මේකම type එකේ bras but colors දෙකක් beige and black. so මේකත් හරිම ලස්සනයි. ලස්සන lace finishing එකක් තියෙනවා. ඒ වගේම broad පිටකට ලස්සනට එක තියෙනවා. so මේක 36DD කියන එකෙන් ගත්ත Egyptian pound 1399ක් වෙනවා මේ එක bra එකක්. ඉතින් මේක මාරම හොඳයි. මේ bras ගොඩ කාලයක් අඳින්න පුළුවන්. ඒ ගාන දීලා ගත්තට පාඩුවක් නැහැ. ඉතින් මේකෙන් මම colors දෙකක් ගත්තා. black එකයි beige එකයි. so මේක මේ 3 pack එක මට කීයද උනේ? මේ පැක් එකම මට හැබැයි 1299 වෙලා තියෙන bras තුනක් මෙතන තියෙනවා. මේක එක bra එකක් 1300 ගණන් කරනවා. මොකද මේක ටිකක් ඩිසයින් කරලා තියෙන එකක් හින්දා මේක බේසික් bra එකක් හින්දා ඔන්න ඒ ගාන තමයි මට උනේ. ඉතින් මෙන්න මේ දේවල් තමයි මම ඊජිප්ට් ගිහිල්ලා මිලදී ගත්තේ. ගොඩාක් දේවල් මිලදී ගන්න උනේ නැහැ. මොකද ගොඩාක් මේවා එක්ස්පෙන්සිව් හින්දා ඔයගොල්ලෝ නිකන් මම කිව්ව ගණන් ඔයගොල්ලෝ 10න් වැඩි කරලා බලන්න. එතකොට ඔයගොල්ලෝට පෙනේ මේ කොච්චර ගණන්ද මේවා කියලා ඊජිප්ට් වල. මොකද එහෙත් පොඩ ඩොලර් ක්‍රයිසිස් එක තියෙනවා ඒ නිසා. ඉතින් මේ නිසා තමයි මම ගොඩ මට අත්‍යවශ්‍යම ටික විතරක් මම ගත්තේ. වැඩි ෂොප් කරන්න ගියේ නෑ. ඉතින් එහෙ ගොඩාක් මම කරේ travel කරන එක, ඇවිදින එක සහ ඒගොල්ලෝගේ රෙස්ටොරන්ට්ස් වලින් අමුතු කෑම try කරපු එක තමයි මම ගොඩාක් එහෙ ගියේ කරලේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔය ආසාවෙන් බලන්න ඇති කියලා. තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන් මම channel එක subscribe කරන්න ඉස්සරහටත් මේ වගේ ලස්සන වීඩියෝස් ඔයගලන්ට බලන්න පුළුවන්. එතකොට